ඔයාලා හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම කන්ට්‍රෝල් ස්ටේට්මන්ට්ස් ටික පාර්ට් 3කට කරන්න ඉතින් පාර්ට් 4කට කරනවා. හේතුව තාක්ෂණික දෝෂයක් කමන්නේ. අද වීඩියෝ එච්චර දික් වෙන්නේ නැහැ. හරි අපි නිව් ෆයිල් එකක් දෙමු. ඕකේ මම මේක සේව් කරගන්නම්. මම මේක රීප්ලේස් කරගන්න මං ගාව තියෙන new.java කියලා class A profile එකක්. මම මේක රීප්ලේස් කරගන්නම්. හරි මම ලියන public class new main method එක. ඕකේ අද කතා කරන්නේ ජම්ප් ස්ටේට්මන්ට් ගැනනේ. ජම්ප් ස්ටේට්මන්ට් වල මම වැඩ කරන හැටි පොඩ්ඩක් පෙන්වන්නම් ඔයාලට. ඔව් ජම්ප් ස්ටේට්මන්ට් එක මේ විදිහට තියෙනවා. ස්ටේට්මන්ට් st කන්ඩිෂන් එක true වුණොත් false වුණොත් සාමාන්‍යයෙන් ඒ කන්ඩිෂන් එක false වුණොත් ඊළඟ පාරට එනකම් loop එකක් වගේ කැරක තියෙනවා true වෙච්ච ගමන් ඒකට දාලා කෝඩ් එක රන් වෙනවා. මම මේක අඳලා පෙන්නන්නම් පොඩ්ඩක්. ඕකේ මම අඳින්නම් පොඩ්ඩක්. මෙහෙම අවුල් වගේ කවල් යන ඔයාලට මතක තියාගන්න false වුණොත් කැරක තියෙන ඊළඟ එක true වෙනකම් true වෙච්ච ගමන් ඒකට අදාළ කෝඩ් එක රන් වෙනවා. උදාහරණයක් විදිහට break a එක නවත්තන්න continue c එක අතහැරලා යන්න. ඒ වගේ තියෙනවා. ඉතින් ඔයාලා මතක තියාගන්න ඕනේ අර break c කියලා අපි දැන් මේ loops label for loop වලදී විතරයි සාමාන්‍යයෙන් ඒව දාන්නේ. දානවා label for loop වලදී සාමාන්‍ය if condition එක වගේ අපි ඒව ලියන්නේ break කියලා අපිට දාන්න බෑ. ඒක label කරලා නැති හින්දා අපි ඒක වීඩියෝ එකේදී කතා කරනවා. ඕකේ. මම මෙහෙම ලියන්න තු මෙහෙම ලියන්න මේ කවුල් එක පොඩ්ඩක් මට. ඉතින් අනිවාර්යෙන් subscribe කරන්න. මේ වීඩියෝ එකට like 100ක් આવොත් අනිවාර්යෙන් දවසට වීඩියෝ දෙක ගන්න අනිවාර්යෙන් දානවා. ඕකේ. ඉතින් ඔයාලට අමාරුවක් නැහැ. අනිවාර්යෙන් 100ක් විතර බලනවා වීඩියෝ එකක් දවසට මගේ. ඉතින් ඔයාලට පුළුවන් like කරන්න like 100ක් આવොත් දවසට වීඩියෝස් දෙක ගන්න දානවා. ඉක්මනට course එක ඉවර කරගන්න පුළුවන් ඔයාලට. ඕකේ ඔය විදිහට false වුණොත් යනවා loop එකක් විදිහට තියෙනවා true වෙච්ච ගමන් එයාලා ඒකට අදාළ කෝඩ් එක රන් කරනවා. උදාහරණයක් විදිහට break continue වගේ jump statement තමයි true කියලා දෙන්නවා. ඕකේ break එතකොට continue වගේ jump statements. ඕකේ එහෙනම් අපි කෝඩ් එකට යන්න. ඉතින් ආයෙත් මතක් කරනවා please subscribe කරන්න. subscribe කරලා අපිත් එක්ක set වෙන්න. අනිවාර්යෙන් අපි full Java course එකම කරනවා. app development, game development, Java වලින් කරනවා ඔක්කොම. ඕකේ අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඕකේ අපි බලමු කෝඩ් එක. මේ විදිහට නෝල සාමාන්‍ය for loop පැල් ලියාගත්තේ. අපි ඒව ගැන කතා කරා කලින් වීඩියෝ එකේදී for loops වර්ග ටික සහ while loops වර්ග ටික all loops in Java ඒ විදිහට තමයි අපි කෝඩ් එක ලියාගත්තේ. for loop පැල් ලියද්දි ඔයාලට ඔයාලා බලලා නැත්නම් ගිහලා බලන්න පුළුවන් clash bro YouTube channel එකට ගිහිල්ලා. හරි මම මේක run කරගන්නවා cd clash bro. මොකද මේක clash bro කියන folder එක ඇතුලේ තියෙන්නේ. desktop එකේ නෙමෙයි තියෙන්නේ. හරි දැන් ලියගන්න Java C. okay. ඉතින් ආයෙත් මතක් කරනවා please subscribe කරන්න YouTube channel එක. ගොඩක් ලොකු උදව්වක්. ඕකේ ඔයාලට වෙනවා. අපි මේක ලියාගත්ත ඔයාලට මතක ඇති කලින් වීඩියෝස් වලදී ওই විදිහට නේද for loops එක ලියාගත්තේ. හරි දැන් බලමු මේ ඔත්තේ රටේ even සහ odd numbers කොහොමද දෙකට වෙන් කරගන්නේ. අයිති ඔයාලට හිතුවොත් තේරෙන පොඩ්ඩක් යම් සංඛ්‍යාවක් දෙකෙන් බෙදලා ඉතුරු වෙන ගාන බිංදු වුණොත් අපි ඒකට කියනවා even number එකක් නැත්නම් ඉරට්ටේ සංඛ්‍යාවක් කියලා. නැත්නම් අපි ඒකට කියනවා odd number එකක් කියලා නැත්නම් ඔත්තේ සංඛ්‍යාවක් කියලා. අපි මේ කෝඩ් එකකින් ලියාගමු පටස් ගාදී. මොකද එතන අපි අර break එකට පොඩ්ඩක් මේක ආදේශ කරගන්න තමයි යන්නේ. හරි ඔන්න මම මේකට අර ඔය ඔපරේටර් එකට කියන අපි රිමයින්ඩර් ඔපරේටර් එක කියලා. ඒකට එහෙම කියන්න හේතුව තමයි මේක රිමයින්ඩර් එකක්. උදාහරණයක් විදිහට ඔයා 6 ඔය සලකුණ දාලා 4ෙන් දැම්මොත් 6 4ෙන් බෙදුවට පස්සේ එකනේ උත්තරේ ඉන්නේ. හැබැයි යාලා උත්තරේ විදිහට ඔය ඔපරේටර් කරන උත්තරේ විදිහට සලකන්නේ යාලා දෙක ඉතුරු වෙන ගාන. ඒකින්ද තමයි රිමයින්ඩර් ඔපරේටර් කියලා කියන්නේ. ඒ වගේම අපි කතා කරා වීඩියෝස්
කලින් වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාලට. ඕකේ මම මේක ලියා ගන්නම්. ඔන්න අපි කෝඩ් එකක් ලියාගන්නේ ඔත්තේ සහ ඉරට්ටේ සංඛ්‍යාව වෙන් කරගන්න. මේ විදිහට ඔයාලට else if එකක් දාලා ලියන්නත් පුළුවන් නැත්නම් කෙලින්ම අනිවාර්යෙන් දෙකෙන් බෙදුවත් එක් බිංදුව වෙනවා නම් බිංදුව හෝ එක නම් බිංදුව හෝ එක විතරයි එන්න පුළුවන්. ඒකින්ද බිංදුව වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් ඊළඟ එක ඒ කියන්නේ ODD නම්බර් එක ඔයාලට ඕන else if දාලා ලියන්න පුළුවන් නැත්නම් කෙලින්ම නම් කෙලින්ම else තමයි දාන්නේ මෙතනදී. ඔක ඔයාලට පේනවා පිළිවෙලට even number ODD number කියලා ඇවිල්ලා තිනවා. හරි දැන් ඔයාලා දන්නවා කියන ඔයාලට මේක හිතුවොත් තේරෙනවා අපි කරා if condition සහ for loops කියන වීඩියෝ එකක්. මේකේ තේරෙනවා ඉතුරු වුණොත් එක එනේ අපි කිව්වා ODD numbers කියලා අනිත් ඒවා කිව්වා even numbers කියලා. ඔන්න දැන් අපි break statement එක කරන්නනේ. මේක ගැන පොඩ්ඩක් අපි කරා අර switch cases වලදී ඉතින් ඒක හොඳට කරේ නෑ මොකක්ද මේකෙන් වෙන්නේ කියලා බලමු. මෙන්න මේ විදිහට ඔයාලට break කියලා label එකක් දාන්න බෑ. එහෙම label එකක් දාන්න පුළුවන් මේ විදිහට label කරලා තිබ්බොත් විතරයි. නැත්නම් ඔයාලා සාමාන්‍යයෙන් නිකන් break කියලා තමයි දාන්න ඕනේ. අපි ඒක දාන්නේ දැනට. අපි break කියලා දානවා. හරි. ඒක මතක තියාගන්න. අපි label for loops ගැන කතා කරා කලින් වීඩියෝ එකේදී. all loops in Java. ඕකේ ඔය විදිහට තමයි එන්නේ. ඔයාලා වෙන 8 ළඟින් නැවතිලා තියෙනවා. ඕකේ. ඔන්න break statement එක කරා. ඉතින් මේක ලොකු දෙයක් නෑ. ඒකයි මම කිව්වේ අපිට කලින් වීඩියෝ එකේ කරන්න තිබ්බා කියලා පොඩි තාක්ෂණික දෝෂයක් හින්දා අපිට ඒක කරන්න බැරුණා. කමක් නෑ. මේ වීඩියෝ එක විනාඩි 8ක් විතර යන්නේ මම හිතන විදිහට. ඔව්. හරි අපි continue statement එකක් කරමු. break එකෙන් කරන්න break කරේ කොහොමද තේරෙනවා. හරි අපි එකක් ලියගමු නේද? මේක 10 වෙනකන් යන්නේ. හරි අපි ලියගමු. I බෙදීම 2 මම මෙතනදී print කරගන්න යන්නේ ඔත්තේ සංඛ්‍යා විතරක්. ඔයාලට තේරෙනවා ඔන්න බලන්න. ඔන්න මම if I බෙදීම 2 ඒ කියන්නේ බෙදීම 2 සමාන වුණොත් බිංදුවට ඒ කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක් කන්ටිනියු කරනවා. ඒ කියන්නේ ඒව අතහරිනවා. මේ කන්ටිනියු ස්ටේට්මන්ට් එකෙන් කියවෙන්නේ ඒ ලූප් එක sorry ඒ කොටස ඒ කියන්නේ අපි ඒ ඉලක්කම එයාලා අතහැරලා දානවා. ඒ කියන්නේ දැන් මම if I බෙදීම 2 equals to 0 කියන්නේ 10ට යනකන් තියෙන ඉරට්ටේ සංඛ්‍යා ඔක්කොම අයින් කරනවා. ඊට පස්සේ මම එහෙම වෙන්නේ නැති ඉලක්කම් ටික print කරගන්නවා. ඒත් සමානයි අපි ODD numbers ටික print කරගන්නේ 10ට යනකන් තියෙනවා. ඕකේ ඒ විදිහට තමයි run වෙන්නේ. ඕකේ හරි මේක අපි අනිත් පැත්තට කරමු. ඉතින් ඔක ගණන් ගන්න දෙයක් නැහැ. මේක අපිට කලින් වීඩියෝ එකේදී කරන්න තිබ්බා. තාක්ෂණික දෝෂයක් ඉඳ කරන්න බැරි වුණා. ඉතින් ඔය විදිහට එනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ගොඩක් ස්තුතියි වීඩියෝ එක බලුවට. අනිවාර්යයෙන් subscribe කරන්න අපිව ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.